අපිට ඩිවලොප් කරන්න ගොඩක් අමාරු මිනිස්සු ඉන්නවා. කොහොම කරත් ඒගොල්ලන්ව හදන්න බෑ. ඒගොල්ලන්ට ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් හදලා දෙන්නත් බෑ. ඒගොල්ලන්ව ගොඩ දාන්නත් බෑ මේකෙන්. ඒකට හේතුව තමයි ඒගොල්ලෝ හිතන විදිහ. හිතන විදිහ කියලා කියන්නේ මේ. මම කැටගරි දෙකකට දාලා මේක කතා කරන්නම්. කතා කරාම ඔයාලට තීරෙයි මොකක්ද කියලා. ධනවත් වීම හෝ කැපිටල් එකක් හදලා රිටයර්ඩ් වෙන එක හෝ එහෙම නැත්නම් තමන්ගේ ඩ්‍රීම් එකක් ඇචීව් කරන එක. ඒ කියන්නේ බිග් ඩ්‍රීම් එකක් ඇචීව් කරන එක ටයිම් ඇන්ඩ් මනි ෆ්‍රීඩම් ඇචීව් කරන එක ඉනිෂියලි. ඒ කියන්නේ ඔය ලෝකේ තියෙන ඉහළම ලක්සරි එක තමයි ටයිම් ඇන්ඩ් මනි ෆ්‍රීඩම්. ඒ කියන්නේ නැත්නම් ගෙවල්වත්, වෙහිකල්වත්, ට්‍රැවලින්වත් නෙමෙයි. ලෝකේ තියෙන ඉහළම ලක්සරි එක තමයි ටයිම් ඇන්ඩ් මනි ෆ්‍රීඩම්. ටයිම්, මනි ඇන්ඩ් මෙන්ටල් ෆ්‍රීඩම්. හරිද? එතකොට ඕක හදාගන්න අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ ඉමෝෂනල් බැලන්ස් එක. ඒ කියන්නේ ඉමෝෂනල් ඩිසිප්ලින් එක. හරිද? ඉමෝෂනල් ඩිසිප්ලින් එක. එතකොට සමහර මිනිස්සු ඉන්නවා ලෝකේ දැන් ඉමෝෂනල් මොඩල් එකක් හදා ගන්න ඕනේ. ඔයාගේ ඉමෝෂන් බැලන්ස් වෙන්න ඔයාගේ මොඩල් එකෙන් ඔයා පිට යන්න බෑ. ඔයාගේ ඉමෝෂනල් ඩිසිප්ලින් මොඩල් එකක් හදාගෙන ඉමෝෂනල් ඩිසිප්ලින් මොඩල් එක හදාගන්න අපි උදව් කරනවා. මොකද අපි හැමදාම කතා කරන්නේ පළවෙනි දේ තමයි ඔයාගේ සාර්ථකත්වයට 80%ක්ම බලපාන්නේ මයින්ඩ්සෙට් එක. ඉතුරු 115 ටැක්ටික්ස් ඊළඟ 105 තමයි ඉතුරු 115 ස්ට්‍රැටජි ඊළඟ 105 තමයි ටැක්ටික්ස් කියලා. දැන් ඔය මම කියන જાතිය පිරිස නිතරම හොයන්නේ ටැක්ටික්ස් and technical skills. හරිද? දැන් අපි මොනවා හරි ඉමෝෂනල් මොඩල් එකට ඔයාගේ ඉමෝෂනල් මොඩල් එක හදාගන්න මොනවා හරි දෙයක් අපි කිව්වොත් ඒගොල්ලෝ හිතන්නේ ඒක තේරුමක් නෑ කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ හිතන් ඉන්නේ මිනිස්සු ධනවත් වෙලා තියෙන්නේ ඉමෝෂනල් ඩිසිප්ලින් මොඩල් එකකින් නෙමෙයි. මිනිස්සු ධනවත් වෙලා තියෙන්නේ මොකක් හරි ෆෝමියුලා එකක් ඉගෙන ගන්නවා. ඉතින් ඒ ෆෝමියුලා එක ප්‍රැක්ටිස් කරනවා. ඕනම බූරුවෙක්ට ලෝකේ ඉන්න IQ එක 80ක තියෙන කෙට්ට උනත් IQ එක 60ක් තියෙන කෙනෙක් උනත් අර ෆෝමියුලා එක හැමතිස්සෙම ඇප්ලයි කරගෙන ඉඳිහම ඌට නිකම්ම සල්ලි එකතු වෙනවා. ඒතර අන්න ඒව එකක් ඉගෙන ගන්න තමයි එන්නේ. ඒක වැඩ කරන්නේ නැහැ. ඒක කොහොමත්ම වැඩ කරන්නේ නැහැ. වැඩ කරන්නේ ඔයාට ඒක වැඩ කරන්නේ නැහැ කියලා ඔයාට කාලයක් ගිහින් ඉගෙන ගන්න මන් දන්නේ නැහැ. ඒ කියන්නේ මෙහෙමනේ දෙයක් කියනකොටම තේරෙන කට්ටිය ඉන්නවා. කියනකොටම නොතේරෙන කට්ටිය ඉන්නවා. එහෙම කියනකොටම මේක පිළිගන්නේ නැති කට්ටිය ඉන්නවා නම් ඔයාගේ අවුරුදු 5ක් 10ක් විතර වේස්ට් වෙලා ඊට පස්සේ ආයෙ මෙතෙන්ට මම මේ කියන තැනට මෙයි. ඉමෝෂනල් ඩිසිප්ලින් මොඩල් එකක් කියන්නේ මොකද්ද? දැන් උදාහරණයක් විදිහට ඔයා 100කට 80ට වැඩියෙන් ඔයා ඉතිරි කරනවා. එතකොට ඔයාට ඒකට චැලෙන්ජ් එකක් එනවා. දැන් එක්සැම්පල් ඔයා 180ට වැඩියෙන් අපි කියනවා ඉන්වෙස්ට් කරන්න. ඒක තමයි ඔයාගේ ඉමෝෂනල් ඩිසිප්ලින් එක. එතකොට ඔයාට ඒකට චැලෙන්ජ් එකක් එනවා. හරි? එතකොට ඒ චැලෙන්ජ් එක තමයි අපි කියමු මොනවා හරි ඔයාට හිතනවා හරි මට දැන් මේ වෙලාවේ දැන් මම ඔයා කැපිටල් එකක් හදාගෙන තියෙන දැන් කෝටියක. එහෙම නැත්නම් ඔයා කැපිටල් එකක් හදාගෙන තියෙන කෝටි 3ක. ඒතර ඔයාට හිතනවා කෝටි 3ක වෙහිකල් එකක් ගන්න. හරි. එතකොට මේ චැලෙන්ජ්. එහෙම නැත්නම් ඔයාට හිතනවා කෝටි 3කින් එකකින් ගයක් හදා ගන්න. එතකොට ඔයා කැපිටල් එක ඉවරයි. ආයෙ බින්දුව ඉඳන් පටන් ගන්න එපා. එතකොට ඔයකට ට්‍රැප් එකට අහු නොමෙන එක. වැදගත් ඔයාගේ ඊළඟ ඉන්වෙස්ට්මන්ට් ඩිසිෂන් එක ඇනලයිස් කරන එකටත් වඩා. මං කියන්නේ ඒකයි. ඔයාගේ ඊළඟ ඉන්වෙස්ට්මන්ට් ඩිසිෂන් එකෙන් ඔයාට 120ක රිටර්න් එක. දැන් අතනින් මුළු ඔක්කොම කැපිටල් එකම ඉවරනේ අර ඩිසිෂන්. එතකොට නිතරම තමන් දවසකට මෙන්න මෙච්චර ප්‍රමාණයක් අපි කියමු මම නිතරම ආසයි මේක ඉගෙන ගන්න මම මේක ඉගෙන ගන්නවා මම අලුත් දැනුම හොයා ගන්නවා කියන එක මාර වැදගත්. ඒක තමයි 80ක් වැදගත්. හැබැයි අර මෝඩ මිනිස්සු මොකටද යන්නේ? මෝඩ එක අර කැම්පස් එකේ ඉගෙන ගන්නවානේ. දැන් කැම්පස් එකේ ඉගෙන ගන්නවා accounts, finance ඕවා ඉගෙන ගන්නවා. කිසිම දැන් අපි කියමු විෂයන් ගොඩක් තියෙනවානේ කැම්පස් එකේ. හරි. ඒතකොට කැම්පස් වල A levels වලට ওই දේවල් ඉගෙන ගන්නවා. ඒතර ඉගෙන ගන්නකොට ඔහේ තේරුමක් නැතුව වාව් කියලා අර ගාන හදලා බැලන්ස් කරලා ඒ ටික ඉගෙන ගන්නවා. හැබැයි කවදාවත් ඒගොල්ලන්ට තේරෙන්නේ ඒ දේවල් වැඩ කරනවද නැද්ද? ඒ කියන්නේ ගාන හැදුනා නම් ඒගොල්ලෝ හිතන්නේ ඒක ස්මාර්ට් කියලා. නමුත් ඒක මේ ලෝකෙට වැඩ කරන්නේ නැහැ. ඒකයි ගැටලුව තියෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ට අර බිග් පික්චර් එක මම නිතරම කතා කරන ඊළඟ දේ තමයි මේ ඊගල් view එක තියෙනවනේ ලෝකෙ ගැන. හරිද? ලෝකෙ ගැන හොඳ ඊගල් view එකක් තියෙනවා. බිග් පික්චර් එක අන්ඩර්ස්ටෑන්ඩ් වෙන්න. මොකද්ද මේකේ ෆයිනලි මේකේ තියෙන ගැඹුර මොකද්ද කියලා තේරෙන්න ඕනේ. ඒ ගැඹුර අන්ඩර්ස්ටෑන්ඩ් කරන්නේ නැති මිනිහෙක්ට
මොන හරි ෆෝමියුලාස් ටික කටපාඩම් කරවලා ගොඩ දාන්න බෑ. ෆෝමියුලාස් ඒ දේවල් ඒ කියන්නේ ගණන් හදන ඒවා අවශ්‍යයි. ඒවා අපි හැම දෙයක්ම උගන්වනවා. ඒවත් ඉගෙන ගන්න තමයි ඔයා මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. නමුත් ඒකෙන් විතරක් කිසි දෙයක් කරන්න බෑ. හිස් ඒ කියන්නේ ඉමෝෂනල් IQ එක අඩු මිනිස්සෙක්ට ගොඩක්. හරි? ඒ කියන්නේ ඔයාට ඉමෝෂනල් ඩිසිප්ලින් මොඩල් එක තමයි ප්‍රධාන. ඒක තමයි මයින්ඩ් සෙට් එක. දැන් උදාහරණයක් විදිහට අපි සේල්ස් වල අපි ඔයාගේ මයින්ඩ් එක හදනවා. අපි කියමු ෆයිනල් ක්ලාස් එකේ අපි මයින්ඩ් එක හදනවා. හරි. ඔයා සේල් එකක් ගැහුවොත් ඔයාට සල්ලි එයි. you win. හැබැයි ඔයා සේල් එකක් ඔයාට ගහන්න බැරි වුණොත් ඔයාට නැති වෙන්න දෙයක් නැහැ. ඔයාට මොකක්ද නැති වෙන්නේ? දැන් ඔයා හිතන්න ඔයා හයි ටිකට් අයිටම් එකක් කතා කරනවා. හරි. ඔයා ගෙයක් විකුණන්න යනවා කෝටි 4ක කෝටි 6කට විකුණන්න යනවා. හරි. ඔයා මේ සේල් එක කතා කරොත් ඔයාට කෝටි 2ක ප්‍රොෆිට් එකක් එයි. හැබැයි ඔයා ඒ සේල් එක කතා කරන්න බැරි වුණොත් ඒ සේල් එකේ කස්ටමර් කන්වින්ස් වුනේ නැත්නම් සල්ලි ගෙවන්න ඔයාට නැති වෙන්නේ මොකද්ද? ඔයාට මුකුත් නැති වෙන්නේ නැහැ. ඔයා විනාඩි 10ක් 15ක් මිනිස්සුත් එක්ක කතා කරලා තියෙන්නේ. ඔයා දෙයක් ඉගෙන ගනි. එතකොට ඔයා කොහොම කරත් ඔයා දිනුන්නේ. එක්ක ඔයා ඉගෙන ගනි. එහෙම නැත්නම් ඔයාට සල්ලි හම්බ වෙයි. දෙකෙන් එකයි. You lose nothing. එතකොට මම කියන්නේ emotional discipline model එකක්. හරිද? නිතරම ඕනම සබ්ජෙක්ට් එකක තියෙනවා. ට්‍රේඩින් වල තියෙනවා. හරි ට්‍රේඩින් වල අපි කතා කරනවා මේ මොනවාද ක්‍රිප්ටෝ ට්‍රේඩින් වල ඉමෝෂනල් ඩිසිප්ලින් ස්ටොක් මාකට් එකේ තියෙන ඉමෝෂනල් සේල්ස් කරනකොට තියෙනවා. අපි ඔය ඉමෝෂනල් ඩිසිප්ලින් මොඩල් එක හදන්න තමයි අපි ගොඩාක් ටයිම් එක දාලා තියෙන්නේ. මොකද මයින්ඩ් සෙට් එක තමයි 80%ක් බලපාන්නේ. මයින්ඩ් සෙට් එක නැතුව නිකන් මෝඩ හරකෙක්ට ෆෝමියුලා එකක් ඇප්ලයි කරන්න හදන ඌ ධනවත් වෙන්නේ අවුරුදු 5ක්යයි 10ක්යයි මම බලන් ඉන්න. අපි කියන එක පිළිගන්න එපා. බලන් ඉන්න ඔයා පොසත් වෙයිද කියලා. එහෙම වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ ගැරන්ටීඩ්. ඔයාගේ අර කියන ඕනම විෂයක සාර්ථකත්වයට අර මොඩල් එක ඇතුළට එන්න ඕන. continuous learning. එතකොට ගොඩක් දේවල් තියෙනවා ඕක ඇතුලේ. big picture එක තේරෙනවා. දැන් උදාහරණයක් විදිහට දැන් accounting study කරගෙන යනවා ඔයා. ඊට පස්සේ accounting ඔයා මැදක් වෙනකන් ස්ටඩි කරාම ඒ කියන්නේ දැන් chartered accountant කෙනෙක්ට හිතෙන්නේ accounts වටේ තමයි ලෝකෙම දුවන්නේ කියලා. දැන් මෙතන chartered accountantලා ඉන්නවනම් chartered accountant කෙනෙක්ට හිතෙන්නේ අපි කියමු followy chartered accountant කෙනෙක්. followy chartered accountant කෙනෙක්ට හිතෙන්නේ මේ accounts finance accounts මේ අපි ඉගෙන ගත්ත accounts ටික නැත්තම් මේ company දුවන්න බෑ. ඒ වගේ තමයි එයා හිතාගෙන ඉන්නේ. ඒ එයාගේ knowledge එක. ඒ ටික 50ක් විතර ඉගෙන ගත්ත කෙනෙක්. හරි දැන් accounts දන්නේම නැති අපි කියමු ඉංජිනේර කෙනෙක් විතර ගත්තාම එයා හිතන accounts වැඩක් නැහැ. accounts වැඩක් නැහැ. හැබැයි accounts හොඳට ඉගෙන ගත්ත කෙනෙක්ට හිතනවා accounts වටේ තමයි ලෝකෙම දුවන්නේ කියලා. හරිද? හැබැයි යාටත් eagle view එක නැහැ. but ඇයි accounts කියන එක තියෙනවා. accounts නිසා තමයි මේ cost එක අඩු කරගන්න පුළුවන්. ඒකෙන් ගණන් හදලා තමයි cost එක අඩු කරගන්නේ. total false view එකක් world එක ගැන. ඒක නෙමෙයි eagle view එක. accounts වලින් cost අඩු කරන්නේ accounts කියන්නේ historical information. හරිද? historical information මම දැන් මේක මෙච්චර කාලයක් business කරනවා. හරිද? මම ලොකු ගාණක් හදලා තියෙනවා capital එකක්. අද වෙනකම් මම accounts හදන්නේ ඔය ඒ කියන්නේ tax purpose ඒවට විතරයි. මම accounts බලන්නේවත් නැහැ. හරිද? මම බලන්නේ සල්ලි කොච්චර එනවද? එයා කොච්චර වියදමක් යනවද? ඒ වගේ ඉතුරු සල්ලි වලින් කොච්චර මට ඉන්වෙස්ට්මන්ට් වලට ගන්න පුළුවන්ද? තේරෙනවද? කොච්චර ඕහෙඩ් යනවද? කොච්චර මේ මොනවාද? වේරියබල් කොස්ට් යනවද? ඉතුරු මට කොච්චර සල්ලි ඉතුරු වෙනවද මට ඉන්වෙස්ට්මන්ට් වලට අදින්න. ඔච්චරනේ ඕනේ. ඕකට accounts අවශ්‍ය නැහැ. ඕකට එකතු කරන්න අඩු කරන්න බෙදන්න වැඩි කරන්නයි බැංකු account 3 4 බලාගත්තාම ඔය ටික කරගන්න පුළුවන්. මහා ලොකු මැජික් එකක් නෑ. අද වෙනකම් බලලා නෑ. ඒව වැඩක් නෑ. accounts ඇයි එහෙනම් accounts තියෙන්නේ? දැන් කල්පනා කරන්න chartered accountant කෙනෙක් නම් මම මේක example එකක් කිව්වේ තේරුම් ගන්න මේ big picture එක ඇයි accounts තියෙන්නේ? ඇයි accounts කියලා subject එක? accounts කියන subject එක හදලා තියෙන්නේ එක පැත්තකින් ගත්තාම ආණ්ඩුවට හොඳ ටැක්ස් එකක් ගන්න. දැන් අපිට ඕන විදිහට අපිට ඕන rules දාලා accounts හදන්න ගත්තොත් එහෙම අපිට වාසි වෙන්න හදාගනි ටැක්ස් එකක් ගෙවන්න නැති වෙන්න. ඒකට එහෙම කරන්න බෑ. accounting standard දාලා හැදුවන් පස්සේ ආණ්ඩුවට හොඳ ටැක්ස් එකක් ගෙවන්න වෙනවා. හරි? එතකොට ඇත්තම කතන්දරේ තමයි එහෙම කල්පනා කරලා බැලුවොත් ඔය හෙන්න පොර ටෝක් දීගෙන ඉන්නවනේ accountant හිතගෙන අම්මට උඩු අපේ වටේ තමයි අපි තමයි cost එක අඩු කරලා දෙන අම්මට සිරි කියලා හිත useless profession එකක්. මං කියන්නේ පුජ්‍යලික ධනය නිර්මාණය කරන පැත්තෙන් බැලුවම
useless profession එක. ඇයි? accounts වටේ ලෝකෙ දුවන්නේ නැහැ. මතක තියාගන්න. ඒක තියෙන්නේ ආණ්ඩුවට හොඳ ටැක්ස් එකක් හදලා දෙන්න. හරි? ඒක සමහර පැති තියෙනවා ව්‍යාපාරවල වංචා. ඒ කියන්නේ ලොකු බිස්නස් එකක් වගේ වුණාම පිටින් ඉන්න ඉන්වෙස්ටර් කෙනෙක්ට බිස්නස් එක තේරුම්. හැබැයි ඇතුලෙන් ඉන්න කෙනා දන්නවනේ තමන්ගේ කෑෂ් ෆ්ලෝ එක මොකද්ද? තමන්ගේ කොස්ට් එක මොකද්ද? තමන්ගේ වේරියබල් කොස්ට් එක මොකද්ද? දැන් අපි කියමු මම ප්‍රොඩක්ට් එකක් විකුණනවා. හරිද? දැන් බිස්නස් ඕනගේ ඔළුවේ තියෙන මෙන්න මේ වගේ අයිඩියා එකක්. බිස්නස් ඕනගේ ඔළුවේ තියෙන හරි මම ලක්ෂයට ප්‍රොඩක්ට් එකක් විකුණනවා මට 50000ක් කොස්ට් එක යනවා. එයා දෙයිට 50000ක් ප්‍රොෆිට්. එයා බලන්නේ පුළුවන් තරම් ක්වොන්ටිටි ටිකක් විකුණ ගන්න. ඒතර එයා දන්නවා ක්වොන්ටිටි 100ක් වික්කොත් එහෙම ලක්ෂ 100ක් එකතු වෙලා තිනවා ලක්ෂ 50 ප්‍රොෆිට් එක 50ක් ගෙවන්න ඕනේ ගෙවපු ටික ගෙව්වා ඉතුරු 50 ඉන්වෙස්ට්මන්ට් වලට දානවා ඕකට මොකටද accounts ඉගෙන ගන්න මම accounts ඩිග්‍රී එකක් කරපු කෙනෙක් හොඳ accounting and finance ජයවර්ධනපුර යුනිවර්සිටි එකේ නමුත් ඕකට මොකටද accounts ඉගෙන ගන්න මං කියන්නේ big picture එක useless අනිත් එක accountant ගාවට තොරතුරු එනකොට payments ටික කරලා ඉවරනේ දැන් උදාහරණයක් විදිහට ලක්ෂ 50කට වැඩියෙන් කවුරු හරි ගෙවන්න යනවා දැන් ලක්ෂ මම දන්නවා හරි මගේ ප්‍රොඩක්ට් එක හදන්න මේන්න මේක තමයි කොස්ට් එක යන්නේ හරි ඕවර්හෙඩ් කොස්ට් මෙච්චරයි රෙන්ට් මෙච්චරයි මෙන්න මෙච්චරක් ගෙවනවා මේ ප්‍රොඩක්ට් එකේ අපි කියමු පුටුවක් හදනවා ලී වලට මෙච්චර ගෙවනවා ශ්‍රමයට මෙච්චර ගෙවනවා මේක ගෙවුවම පුටුවකට යන්නේ 50000යි බෙදලා ගත්තන් පස්සේ ඒතර 50000 නම් කවුරු හරි එකෙක් 60000 ගෙවනවා නම් 60000ක් ගෙවන්න හදනවා නම් පේමන්ට් කරන තැන කෙනා ඒක නවත්තන්න ඕන ඇයි මේ 10000ක් වැඩිපුර ගෙවන්නේ 10,000 ගානේ අපි කියමු පුටු 100කට අපි කියමු ලක්ෂ 10ක් තව ගෙවන්න යනවා නම් කවුරු හරි අනවශ්‍ය වියදමකට අපි කියමු පුටු හදන තැන AC එකක් හයි කරන්න යනවා. ඒක දැනගන්න ඕන පුටු හදන තැන AC එක හයි කරන එක නවත්තන්න මේක අවශ්‍ය නෑ මේ ව්‍යාපාරය කරගෙන යන්න. ලක්ෂ 50න් මේක නවත්තන්න පුළුවන්. ඉතුරු ලක්ෂ 50යි තමයි මේක ලාභය මගේ. එතන නවත්තන්නේ accounts නෙමේ කතන්දරේ. ඒකට තමයි කියන්නේ financial control එක cash flow එක control කරන්න ඕනේ මුලින්. cash flow එක ගියාට පස්සේ account හදලා ඊළඟ අවුරුද්දේ මේ නවත්තන්නද? එන ගොන් මම මේ කියන්නේ ඔයගොල්ලෝ හිතන් ඉන්න දේවල් වෙනස් වෙන්න. big picture එක ගොඩක් වෙනස් ඔයගොල්ලෝ හිතන් ඉන්නවට වඩා. ඔය සියලුම වෘත්තීන් වල. හරි ඉන්වෙස්ට්මන්ට් වලට ආවොත් ඒක හෙන වෙනස්. දැන් මේකේ YouTube එකේ දානවා වීඩියෝ මට තේරෙනවා එක එකක් තේරුම් අරන් නැහැ ඉන්වෙස්ට්මන්ට් කියන්නේ මොකක්ද කියලා. ගැම්බ්ලින් උගන්වන්නේ. ගොඩක් මිනිස්සු 99%ක්ම එක සූදු උගන්වන්නේ බිග් පික්චර් එක තේරුමක් නැහැ. අර accountant කෙනෙක් ඇවිල්ලා හෙන ඊගෝ මාන්නයකට එනෝනේ අපි තමා කොස්ට් එක අඩු කරලා දෙන්න අම්මා එහෙම කියලා ඉවරලා. ෆයිනලි මේ මම කියපු ටික හරියට ස්ටඩි කරගෙන යනකොට තේරෙන්නේ නැහැ. ඔයා බිස්නස් ඕන කෙනෙක් කියන තැනට ආවට පස්සේ තේරෙන්නේ නැහැ. ඒක නෙමෙයි මෙතන තියෙන්නේ මෙතන වෙන කතන්දරයක් තියෙන්නේ කියලා. හරි? ඔය සමහර ලාවට සමහර accountant ලා ඉන්නවා බනිනවා අපේ කිසිම ඉගෙන ගත්ත නැති මිනිස්සෙක් මේක ඉන්නේ. මේකේ මොනවාද මේ ෆයිනෑන්ස් ඩිරෙක්ටර් විදිහට ඉගෙන ගත්ත අපි මේ චාටර්ඩ් ඇකවුන්ට්ලා අපිට අවස්ථා අර මිනිස්සයා දන්නවා ගාන්ට අර 60 යන එක නවත්තලා 50ට හදන්න. එතකොට එයා දෝනේ එහෙම නැත්නම් ආණ්ඩුවට ටැක්ස් එක හදලා දෙන්න මේ රූල්ස් ටිකක් ඇප්ලයි කරන ඔයා දෝන. මට දැන් සමහර ඇකවුන්ට්ලා කියලා දෙනවා මගේ මේ කම්පැනි එකේ මට මෙන්න මෙහෙම මට මේ ලක්ෂ 10යි හම්බ වෙන්නේ. ඒනොට ලක්ෂ 20ක් ගෙවනවා මේ මෙලෝ ඉගෙන ගත්ත නැති මිනිස්සෙක් තමයි ෆයිනෑන්ස් ඩිරෙක්ටර් ඉන්නේ. ඒ මිනිහට ලක්ෂ 20ක් ගෙවනවා මොකටද එහෙම ගෙවන්නේ මම චාටර්ඩ් ඇකවුන්ටන්ට් කෙනෙක් මට 10යි කියන්නේ. ඉතින් ඔයාට බැරි එක තමයි එයා කරන්නේ. ඔයාට තේරෙන්නේ නැති ඔයාට හිතා ගන්නවත් බැරි එක තමයි එයා කරන්නේ. ඒකයි එයාට ඒකට ඕනේ එකතු කරන්න අඩු කරන්න බෙදන්න වැඩි කරන්නයි අර බිග් පික්චර් එක අන්ඩර්ස්ටෑන්ඩ් එකයි කොමන් සෙන්ස් එකයි. ඔයා කරන එක වැඩක් නැහැ. ඔයා කරන්නේ ආණ්ඩුවට ටැක්ස් එක හදලා දෙන එක ගන්නට. ඉතින් මම කියන්නේ බිග් ඕවර්ऑල් තේරුම් ගන්න. ඕවරෝල් මම එක උදාහරණයක් කිව්වේ but accounts important හරිද සමහර තැන්වලදී important මම මේ එහෙම නෙමෙයි කියන්නේ මම මේ කියන්නේ දකින්න නැති පැති වලින් හිතන්න දකින්න නැති පැති වලින් හිතලා මේ කරන්න එතකොට ඔන්න ඕකයි මම කියන්නේ මම නිතරම කියන දෙයක් තමයි ඔය සමහර accountant මම කතා කරාවත් කියනවා ඔයාලා කරන්නේ useless profession එක මොකද මමත් accountant කෙනෙක් මම දන්නවනේ හරිද ඔකෝ ස්ටෑඩඩ් අනම් මනං ඔය ඔක්කොම ඇප්ලයි කරලා ඕකේ පිටින් ඉන්න ඉන්වෙස්ටර් කෙනෙක්ට ඇතුළ බලන්න ඉම්පෝටන්ට් ඒක ඉම්පෝටන්ට් මම මේ කියන්නේ ඇතුළේ බිස්නස් කරන කෙනාගේ පැත්තෙන් එහෙම දෙයක්ම බලන පැත්තක් තියෙනවනේ පිටින් ඉන්න කෙනෙක්ට
අනුන්ගේ බිස්නස් එකක ඉන්වෙස්ට් කරනකොට මට accountant කෙනෙක් කියන්නේ පට්ට වැදගත්. මොකද මම ඒකේ accounts බලලානේ මූලිකව බලන්නේ. accounts ටික cash flow එක බලලා කොහොමද මේක එන ටික රෙකෝඩ් වෙලා තියෙන්නේ ඒ ස්ටෑන්ඩඩ් වලට හදලා තියෙනවා නම් මට ඒකට ඒ පැත්තෙන් පට්ට ඉම්පෝටන්ට්. මම මේ කියන්නේ වෙන පැත්තක් බිස්නස් එක අයිතිකාරයෙක්ගේ පැත්තෙන්. එතකොට එහෙම ඔයා හිතාගෙන ඉන්දියා නම් ඔයා කොහොමද හිතන්න ඕන? එතකොට සමහර මිනිස්සු හිතාගෙන ඉන්න මේ වගේ දේවල් වැදගත් නැහැ. දැන් ඔයා නොදැන ඉන්දියා නම් මේ කරුණු ටික ඔයා accountant කෙනෙක් කියලා ජීවිතේ වරලත් ගණකාධිකාරී කෙනෙක් වෙලා ඔය මම කියපු කතන්දර ටික දැනගෙන ඉන්දියේ නැත්තම් ඔයා බිග් පික්චර් එක ඔයාලට තේරෙන්නේ නැහැ. එතන ව්‍යාපාරික අයිතිකාරයෙක් හිතන විදිහ ඔයාලට තේරිලා නැහැ. හරි. ඔයා හිතන්නේ සමහරවිට ඔයා හිතනවා ඔයාව රීප්ලේස් කරන්න බැරි කෙනෙක්. ඔයාව ඉමීඩියට්ලි රීප්ලේස් කරන්න පුළුවන්. ඉමීඩියට්ලි බිස්නස් ඕනර් කෙනෙක්ට ඔයා චාටර්ඩ් ඇකවුන්ටන්ට් නම් ඔයා ඉන්නේ කම්පැනි එකේ account හදන්න නම් ඔයාව ඉමීඩියට්ලි සරලව ගෙදර යවන්න පුළුවන්. මොකද අයිතිකාරයා දන්නවා තමන්ගේ කොස්ට් එක මොකද්ද, මෙන්න මෙච්චරයි වියදම යන්නේ, මෙන්න මෙච්චරයි ආදායම එන්නේ, මෙන්න මේ ටික මට ගන්න පුළුවන් කියලා. ඔයා ඉන්නේ accounts හදන්න, එයා ඒවා සමහරවිට බලන්නේවත් නෑ. අවුරුද්දට පාරක් නිකන් බලයි. මොකද ඔයා හදන්න කලින් දන්නවා. එයාගේ ලාභය මොකද්ද, සල්ලි වලින් එයාගේ අතේ තියෙන්නේ කොච්චරද කියලා. එයා යන්නේ බැංකු account රු. එතකොට සමහර කට්ටිය ඉන්නවා යා මට ඉතින් මම තමයි මේ ටික ඔක්කොම හදලා මෙයාට තොරතුරු ටික දීලා මේකෙන් තමයි මෙයා මේ ගේම ගහන්නේ කියලා. එයා ගේම ගහලා ඉවරයි ඒවා හදන්න කලින්. හරිද? එතකොට මේ ඔය වගේ දෙයක් යන්නේ උතන. මං අනන්ත බිස්නස් වල වැඩ කරලා තිනවා, කම්පැනි ඕනර්ස්ලත් එක්ක වැඩ කරලා තිනවා. ඒගොල්ලෝ ඉල්ලන්නේ මොකද්ද? ගාමන්ට් ෆැක්ටරි එකක්. හරි. ඒගොල්ලෝ ඉල්ලනවා එක ස්ටයිල් එකට. එහෙම නැත්නම් එක ගාමන්ට් එකට. හරිද? එක ස්ටයිල් එකට හරි මේක යන්නේ මෙන්න මේ බැච් එක නම් මේ බැච් එකේට කොච්චර කොස්ට් එකක් කැලකුලේට් වෙනවද? රෙදි වලට කොච්චරද? ශ්‍රමයට කොච්චරද? SME හදලා ශ්‍රමයට කොච්චරද? එහෙම නැත්නම් ෆැක්ටරි රෙන්ට් අනම් මනම් ලයිට් බිල් අනම් මනම් ඒ ටික ඔක්කොම එකතු කරලා ගත්තන් පස්සේ ඒ ටිකේ පොඩි ගාණක් ඇඩ් වෙනවා. ඉතින් ඒවා හිතන්න හිම ඒගොල්ලෝ හදා ගන්නවා. හදලා හරි මේකෙන් කොච්චර ලාභද? එහෙනම් අපි මේක අප්‍රූව් කළා කොස් ෂීට් එක වැඩේ පටන් ගත්තා. හැබැයි එතකොට ඒකෙන් ඒගොල්ලෝ දන්නවා මේක මීටරින් එහාට වෙනස් වෙන්න බෑ. මේක තමයි ස්ටෑන්ඩඩ් එක කියලා. එතකොට ඕඩර් එක බලන් ගන්නකොටම ඒගොල්ලෝ ලාභය අරගෙන ඉවරයි. දැන් ඕගොල්ලෝ accountant ලා හිතන් ඉන්නේ කොහොමද? accountant ලා හිතන් ඉන්නේ මේ accountant ලා හිතන් ඉන්නේ මේ ඒගොල්ලෝ තමයි ලාභය හදලා ඔක්කොම කරලා ඒගොල්ලන්ගේ හදලා දෙන්නේ කියලා. නෑ ඕඩර් එක ගන්නකොටම ලාභය අරන් ඉවරයි. හරි? අයිතිකාරයා හදලා ඉවරයි. ඒ ස්ටෑන්ඩඩ් එකට තමයි එයා ඊට පස්සේ ඇසිරෙන්නේ. දැන් බැරි වෙලාවකට එයාට ඇඩිෂනල් එක්ස්පෙන්ස් එකක් ආවොත් එයා කලබල වෙනවා. ගොඩක් වෙලට කලබල වෙනවනේ ඔය. ඉන්න අයිතිකාරයෝ දැන් හිතාගෙන ඉන්න මැද්දෙන් යනකොට මොකක් හරි අවහලයක් කඩා වැටෙනවා. එතකොට බලනවා අම්මට සිරි දැන් මේකේ මම හදලා තියෙන මෙච්චරකට දැන් මේක මේ අන්එක්ස්පෙක්ටඩ් එකක්. හරි. එතකොට ඒවා මම මේ කියන්නේ ඔය හිතන විදිහ වෙනස් කරගන්න. සමහර කට්ටිය මයින්ඩ් සෙට් එකක් නැහැ මේ නිකන් ෆෝමියුලා කටපාඩම් කරගෙන බිලියනර්ස්ලා වෙන්න බෑ. හරි එහෙම එකක් නෙවෙයි අපේ ක්ලාස් වල කරන්නේ. මුලින් අපි ඔයගොල්ලන්ගේ මයින්ඩ් සෙට් එක මුලින් ඉඳන් අගටම රීවැම්ප් කරනවා. එහෙම කරලා සම්පූර්ණ කන පිට ගහලා වෙනම මිනිස්සෙක් හදලා ඒ මිනිස්සයාට තමයි අපි උගන්වන්නේ. එහෙම නැතුව මොනවා හරි අර 2.50 අනිත් ක්ලාසස් වල වගේ නිකන් මොනවා හරි ටික ෆෝමියුලා ටික කටපාඩම් කරවලා මේකට දාලා ඔයාව ගොඩ දාන්න බෑ. හරි අපි කරන්නේ තනිකරම ආව අනිත් පැත්ත ගහනවා. ඒ ගහලා ඒ අනිත් පැත්ත ගහපු මිනිස්සයාට තමයි අපි උගන්වන්නේ. හරි. ඉතින් ඒක බලන්න කල්පනා කරලා